සුබ දවසක් මගේ යාළුවෝ ඔක්කොටම. අපේ රටේ ආශ්‍රය YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලුම දෙනාට සුබ දවසක්. ඉතින් අද මම පෙන්වන්න යන්නේ අපේ රටේ තියෙන තවත් එක ධීවර රැකියාවේ කකුළුවන් ආශ්‍රිතව නිෂ්පාදනය කරලා විදේශ රටවලට යවන්නේ කොහොමද, විදේශ විනිමය ලබා ගන්නේ කොහොමද කියලා පොඩි වීඩියෝ එකකින් ඔයගොල්ලෝ දැනුවත් කරන්නයි රට වටා යන සවාරියේ අපේ රටේ අසිරිය විඳගමු මෙලෙසින්. ඉතින් කකුළුවෝ ඇත්තටම කන තියෙන කකුළුවෝ තමයි අරගෙන ඉවර වෙලා ඒ කකුළුවන්ව මේ වතුරකට දාලා තම්බනවා. තම්බලා මේ විදියට මද පවනේ උඩ අතට හරවලා වේල ගන්නවා. මොකද කකුළුවෝ කියන්නේ ගොඩක් එක්ස්පෝර්ට් කරන්නේ පණ පිටින් තමයි පිටරට යවන්න ඕනේ. එහෙම නැතුනොත් කකුළුවන්ගේ මස් දිය කරනවා කියලා කියනවා. ඉතින් ඒ නිසා කකුළුවෝ මේ කට්ටිය කම්පැනි වලින් කකුළුවෝ තම්බ ගන්නවා. තම්බගෙන ඒ තම්බ ගන්න කකුළුවාගේ මස් වෙනම අරන් ටින් කරලා තමයි වෙළඳ පොළට යවන්නේ. ඉතින් මේක තමයි ගොඩක් ඔය මන්නාරම, මුලංකාවිල්, නච්චුගුඩා වගේ පැතිවල කට්ටියගේ ධීවර රැකියාව වර්තමාන වෙන මොකද මේක කර්මාන්තයක් විදිහට කරන්නේ. ඉතින් ආදරේ යාළුවෝ ඔක්කොටම තව වීඩියෝ එකක් මං ගේන්නම් කොහොමද මේවා මස් ටික අයින් කරලා ටින් වලට දාලා විශේෂයෙන් යුරෝපය, ඇමරිකාව වගේ රටවලට මේ කකුළුවන්ගේ මස් ඉතාමත් ලොකු ගණන් වලට අලෙවි වෙනවා. කකුළුවෝ කිලෝ එකක් සාමාන්‍යයෙන් 2000, 3000 ඒ වගේ කකුළු වර්ගය අනුව ගොඩක් වෙනස් වෙනවා. ඉතින් රැඳී සිටියට ඔක්කොටම බොහොම ස්තුතියි. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. කොහොමද අපි එතනින් එහාට මේක එක්ස්පෝර්ට් කරන්න කියලා. එකතු වෙලා ඉන්න හැමදාම මාත් එක්ක අපේ රටේ අසිරිය. ස්තුතියි.